Hi guys, ඔන්න Squid Game Season 3 එක කිව්වා වගේම ජූනි 27 වෙනිදා ආවා. ඉතින් ඔයාලට මතක ඇති channel එකේ ජනවාරි මාසේ 8 වෙනිදා දාලා තිබ්බ වීඩියෝ එකේ මං කිව්වා එන දවස. ඉතින් ඔන්න Season 3 ඇවිල්ලා තිනවා, ගොඩක් සතුටුයි. මං ඔයාලට මේක ගැන පොඩි විස්තර ටිකක් කියන්නම්. ඉතින් ඊට කලින් දෙයක් මතක් කරන්නම්, ඔයා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න channel එකත් එක්ක. හරි guys, Season 3 එකේ episode 6යි තියෙන්නේ. ඒ වගේම Season 3 එකෙන් මේ Squid Game කියන සුපිරිම TV series එකේ අවසානය සිද්ධ වෙනවා. ඒ වගේම මේ සීසන් එකෙත් අලුත් ගේම්ස් ටිකක් එහෙමත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මම මේ වීඩියෝ එක හදිස්සියේම තමයි කරන්න හිතුවේ. ඒ වගේම ඔයාලට දෙයක් කියන්නම්, සීසන් 3 එකේ අවසානය ටිකක් දුක හිතෙන දෙයක් වෙයි. ඉතින් කොහොම වුණත් කමක් නෑ. අනිවාර්යෙන් මේක මිස් කරගන්න එපා. ඉක්මනටම බලන්න කියලා මතක් කරනවා. ප්‍රධාන වශයෙන් ඔය දේවල් තමයි කියන්න තියෙන්නේ. දුක හිතෙන දේ තමයි සීසන් 3 එකෙන් Squid Game කියන සුපිරිම සීරීස් එක ඉවර වෙනවා. ඉතින් ඒක ගැන දුකක් තියෙනවා. කොහොම වුණත් කමක් නෑ. අනිවාර්යෙන්ම ඉක්මනටම එපිසෝඩ් 6ම බලන්න. ඒ වගේම channel එක subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඉස්සරහට movies ටිකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. දිගටම සෙට් වෙලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් සෙට් වෙමු. හැමෝටම ජය වේවා.